ආයුබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාට කියලා දෙන්න යන්නේ ජෑම් පාන් හදාගන්න විදිහ. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. බලමු අපිට අවශ්‍ය මොනවද කියලා. මම අරන් තියෙනවා පාන් පිටි ග්‍රෑම් 500ක්, බටර් ග්‍රෑම් 50යි, සීනි ග්‍රෑම් 50යි, ඊස් තේ හැඳි 2යි, ලුණු තේ හැඳි 1මාරයි, අනාගන්න වතුර අරන් තියෙනවා. දැන් මම පාන් පිටියකට ලුණු, සීනි, ඊස්ට්, බටර් දාගෙන හොඳින් අනා ගන්නවා. දැන් වතුර ටික ටික දාගෙන මේ විදිහට අනාගමු. වතුර වැඩි කරගන්න එපා. දැන් පිරිසිදු ටයිල් කැටයක තියාගෙන මේ විදිහට අනා ගන්නවා. විනාඩි 10ක් විතර මේ විදිහට හොඳට අනා ගන්න ඕන. දැන් මේ ඩෝ එක පැය 6ක් පිපෙන්න තියා ගන්නවා. දැන් පැය 6කට පස්සේ මේ තියෙන්නේ. දැන් මම පොඩි බෝල 6ක් හදා ගන්නවා.
දැන් මේ විදිහට රවුමට තුනී කරගන්නවා. මං ජෑම් පාන් වලට පැණි පොල් තමයි තියාගන්නේ. ඔයා කැමති නම් ජෑම් උනත් තියාගන්න පුළුවන්. දැන් මේ විදිහට පැණි පොල් තියාගෙන නවා ගන්නවා. අපි තව එකක් හදාගෙන බලමු. දැන් විනාඩි 45ක් පිපෙන්න තියාගන්නවා. විනාඩි 45කට පස්සේ ජෑම් පාන් එකේ මේ විදිහට සීනි දවට ගන්නවා. දැන් තැටියට තෙල් ගාගමු. දැන් මේ විදිහට තියාගමු. අපි දැන් oven එකට දාගමු. සෙල්සියස් අංශක 210ට තියාගෙන උඩ යට දාගෙන විනාඩි 15ක් බේක් කරගන්නවා. මේ මං හදාගත්ත ජෑම් පාන්. අපි එකක් කපලා බලමු. ඔයත් හදලා බලලා යාළුවන්ට ෂෙයා කරන්න. මගේ වීඩියෝ එක නැරඹු ඔයාට ස්තුතියි. අපි අලුත් රෙසිපි එකකින් හමු වෙමු.